අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද නිවී සැනහෙන මාවතේ යවුවා ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ජාතිය අපේ ආගම අපේ බව කිව්වා අපේ දෙස බස අපේ පන්සල නිසාවෙන් රැකුණා ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ කම රැක්කා අපේ ළඟ අපේ කම රැක්කා අපේ ළඟ හිටියා Are you ready, Professor? Yeah. Okay. Be careful. These mics are mine. Good evening, everyone. Tonight will be the 7th day of chanting of the Jataka tales here at Nigrodhamiga Jataka for 9th season. The sponsor for this evening for chanting Mr. Arturo Reyes Alejandro. He is very faithful devotee of Nigrodhamiga Jataka. We wish him good health and may the blessings of Triple Gems be
Today I am going to read Nigrodhamiga Jataka text. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. තවද එක් සමයෙක් අසරණ සරණ උත්තරෝතුරු සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර නිසා දෙව්රම් බෙහෙර වැඩ වසනසේක්. කුමාර කාශ්‍යප ස්ථවිරයන් වහන්සේගේ මෑණියන් අරභයා මේ ජාතකය වදාළසේක. ඒ කෙසේදයත් ඒ තෙරුන් වහන්සේගේ මෑණියෝ නම් රජගහනුවර මහා සම්පත් නැති සිටාන කෙනෙකුන්ගේ දියණි කෙනෙක් පූර්ව ජන්මයෙහි රැස් කරන ලද බොහෝ කුසල් මුල් ඇත්තෝය. අනිත්‍යාදී වශයෙන් පරීක්ෂා කරන ලද සංස්කාර ධර්මයන් ඇත්තෝය. පංචමාත්ම භාවයේ සිටියාහුය. කල තුලෙහි පහනක් මෙන් මුන්ගේ අරහත් ඵලයට උපනිද්‍රය බබලන්නේය. ඒ සිටු කුමාරිකා තමා නම දන්නා තැන් පටන් ගිහිගෙයල්මක් නැතිව මහානවනු කැමැතිව මෑණියනි පියාණෙනි මට ගිහිගෙයි විසීමේ සිත නැරෙන්නේය. මම නෛර්යානික වූ සර්වඥ ශාසනයෙහි මහානවනු කැමැත්තෙමි. මා මහාන කරවයි කියෝය. එබස්නසු දෙමව්පියෝ කියන්නෝ දුවනියනි කුමක් කියවුද අපගේ ගේ බෝ වස්තු වන්නේය. තොපිත් අපගේ කම දියණියෝ යසෙන් තොප මහාන වන්ත පිළිවන් යයි නොපිළිවන් යයි කියෝය. ඒ සිටු කුමාරිකාව නැවත නැවතත් යාඥා කොට දෙමව්පියන්ගේ මහාන වීමට අවසරයක් නොලැබ සිතන්නේ වන්නාට පුරුෂයෙකුට පාවා
දුන් කලයේ පුරුෂයා සිත්ගෙන මහාන වෙමි සිතෝය ඉක්බිත්තෙන් සිටුතු වැඩිවිය පැමිණි තැත්තනැත්ති දෙමව්පියන් විසින් පාවා දෙන ලද පුරුෂයාගේ ගෙට ගොත් පති දේවතාව ස්වාමි පුරුෂයා දෙවියෙකු මෙන් සිතින් සිතන්නේ පංචශීලයෙන් හා ආචාර සීලයෙන් යුක්තව දානාදී වූ පින්කම් කෙරෙමින් ගෙයි විසූය එකල ඔවුන් දෙදෙනාගේ සංවාසයෙන් සිටු කුමාරිකාව බඩදරු ගර්භයෙක් තිහිටියේ යෝතමෝ දරු ගැබ පිහිටි බව නොදන්නේය ඉක්බිත්තෙන් එක් දවසක් එනුවර නක් ශස්ත්‍ර ഘോഷණය කොට සියලු නුවර වාසීහු නකත් කෙලින්ට පටන් ගත්තා සවැත් නුවර මුළුල්ල සක්‍ර පුරයක් මෙන් සරසා පිළියෙල කරන ලක්දේවියේ කුමාරිකාවද දැන් මහත්ලෝ නක්ෂත්‍ර පීඩාව පවත්නා කල්හි තමාගේ ශරීරය සුවඳ ආදිය ගල්වන්නේ නොවේ වස්ත්‍රාභරණාදීන් සැරහෙන්නේ නොවේ තමාගේ පියවි ස්වභාවයෙන්ම ඇවිදිනිය ඇගේ වල්ලභයානෝද මෙසේ කීවාහුය සොඳුර මේ සියලුම නුවර නැකත් කෙලි කෙලින් මසුරු කොට ඇත්තේ තෙපි කුමක් නිසා ශරීරය පටිජංගනය නොකරවුදැයි කීහ ස්වාමි පුත්‍රය දෙතින් කුලප කොන්තාසයෙන් පිරුණා වූ මාගේ ශරීරය මේ වස්ත්‍රාභරණාදියෙන් සැරහීමෙන් ප්‍රයෝජනකින්ද මාගේ ශරීරයද දෙවියන් විසින් නිර්මාණය කරන ලද්දේ නොවේ බ්‍රහ්මයන් විසින් නිර්මාණය කරන ලද්දේ නොවේ ස්වර්ණයෙන් නිර්මිතත් නොවේ මාණික්‍යයෙන් නිර්මිතත් නොවේ හෙළ සඳුන් ආදී වූ නන්දනයෙන් නිර්මිතත් නොවේ රත්පියුම් හෙළපියුම් රක්තෝත් පලසේතෝත් පල ගර්භයෙන් උපන්නේ නොවේ දිව්‍ය ඖෂධයකින් කරන ලද්දේ නොවේ සියලු රෝගයන්ට
සන්තානය තෙතෙත් කම් කටොල් කරන්නා උන්ට පරිග්‍රහ කරන ලද්දේය ඇතුළෙහි කුණුය පිටත නිරන්තරයෙන් වැහෙන්නා වූ කුණු ඇත්තේය අසූදහසක් කෘමි කුලයන්ට වාසස්ථානය අමුසොහොනට ලංව සිටියේය මරණයගේ කෙළවර සියලු ලෝකවාසීන්ගේ චක්ෂුපතයෙහි පවත්නා වූ මේ ශරීරයෙහි තුන්සියයක් පමණ ඇට සඟලින්ද නවසියයක් නාරින්ද යෙදුනේය සමින්ද නවසියයක් මස් වැදැල්ලෙන්ද දලබුහෙන්ද යුක්තය මේ නිමා වූ සියල්ලම සමින් වැසී සිටියේසෙන් තත්නු පරිද්දෙන් පිටත සිටිය උන්ට නොපෙනෙන්නේ යතුනෙන්ද පිරී සිටියේ උදරයෙන්ද පිරී සිටියේ අක්මාවටද හෘදය මාංසයටද පපුටන් කැතනට වකුගඩුවටද බඩදිවට සොටුවටද කෙලටද සෝදියටද දාදියටද මේද තෙලටද සඳමිදුලට පින්තයටද වාසස්ථානය තවද ඒ සත්වයාගේ නවමාදොරින් හැමවේලෙහිම අසුචි වහන හැවන්නේ දැසින් රීලුම් ව්‍යවහාරයෙන් අක්ෂිගූතයද දෙකන් තෙලෙන් කරදු ව්‍යවහාරයෙන් කනිගූතයද දෙනාසා පුටයෙන් වැහෙන්නා වූ සොටුද පිත්තයද සැලෙස්මාවද සමහර වේලෙහි මුකයෙන් වමනද කරන්නේ ශරීරයෙන් සේදියවානය කරන්නේ යලිදුවේ සත්වයාගේ සිදුරොවිස ඉන්මුලින්ද පිරුණේය අවිද්‍යාව පෙරදරි කොට ඇත්තා වූ අඥාන සත්වති මේ අතෝක්ත ගුණප කොට්ටාසයන් ගෙන් යුක්ත වූවේ සත්වයායාපතයි සිතන්නේය මේ ශරීරය අපමණ වූ ආදීනවයෙන්ද යුක්තය විස බෘක්ෂයකට බඳු උපමාත් නැත්තේය සියලු ව්‍යාධීන්ද වාසස්ථානය උදක් සියලු දුක්ඛයාගේ මූලය ඉන්දින් මේ කුණුප ශරීරයාගේ ඇතුළත පිට වූයේ නම් ඒකාන්තයෙන් දණ්ඩක් අරගෙන කෑමට පැමිණි කවුරු බලු ආදීන් වළකන්නේය මේ ශරීරය දුර්ගන්ධ වහනය කරන්නේ අපවිත්‍රය
උනපයක් මැනිය පට ගඩකින් වසාතු භූ කසල ගොඩකට බඳු උපමායත්තේ තුළ සූතිපුරා පිටත සිතු යම් කළ මැටි කලයකට බඳු උපමායත්තේ තවද මේ ශරීරය නුවණැසනත් උන් විසින් නින්දා කරන ලද අඥාන සත්වයන් විසින් සතුටු වන ලද්දේ ස්වාමි පුත්‍රය මේ කුණප ශරීරය සලහා කුමක් කෙරෙන්ද මේ ශරීරයාගේ සරහිම අසුචි පිරුණා වූ කලයෙහි පිට සිතයම් කරන්නාක් මෙන්නේ ඇයි කිව සිනු පුත්‍රයානෝ ඒ කුමාරිකාවන් මෙලෙසින් අනිත්‍ය ප්‍රතිසංයුක්තව කියන්නා වූ බස අසාමිසේ කීය සොඳුර තැපි මේ ශරීරයෙහි මෙලෙසින් දෝෂ දක්නා වූ කවර හේකින් මාන නොවවුදැයි කිව්ය ස්වාමි පුත්‍රයා නිමාන වීමට තොප විසින් සම්මත ලදිනම් මහාන වෙමි කිව සිටු පුත්‍රයානෝ යහපත මම තොපමාන කරවමි කියා මහදන් පවත්වා මහත්තු සත්කාර සම්මාන කොට මහත්තු පෙර අරින් මෙහෙන වරටගෙන ගොත් ඒ කුමාරිකාව මහාන කරවන්නා වූ දෙව්දත් මහතෙරුන් වහන්සේට පක්ෂව හිඳිනා වූ භික්ෂුණීන් සමීපයෙහි මහාන කරවූහ ඒ කුමාරිකාවද ප්‍රවෘජ්ජාව ලැබ සම්පූර්ණ වූ චිත්ත සංකල්පනා ඇත්තේ සතුටු සිත් නැති වූ යයික් වෙත්තෙන්නේ කුමාරිකාවන්ගේ දරු ගර්භය මොහ කිරීමට පැමිණෙන්නේ චක්ෂුරාදී ඉන්ද්‍රියයන්ගේ අන්‍යතාන්වයද හස්ත පාද පෘෂ්ඨ ඉල්පුණු බවද උදර පටලයාගේ මහත් බවද දැක භික්ෂුණියෝ ආර්යාවත පිදරී ඇත්තාක් පෙනෙයි මේ කිමෙකුදයි විචාලහ ආර්යාවෙනි මම මේ නම් කාරණකයයි දොනොදනිමි මාගේ සීලය සම්පූර්ණයයි කිය ඉක්බිත්තෙන්නේ භික්ෂුණිය අවසේත භික්ෂුණී හොදෙව්දත් මාතෙරුන් සමීපයට ගඳවාගෙන ගොත් ආශ්‍රයන් වහන්ස මේ කුලස්න්ටය දුකසේ වල්ලභයා සිත් ලබාගෙන ප්‍රෝජ්ජාව ලද්දී යදන්වනායි මෑගේ දරු ගර්භයෙක් පෙනෙන්නේ අප හැම මේ ගර්භයගී කඳ
ලත් බවත් මහන වූ කල ලත් බවත් නොදන්හ දැන් මීට කුමක් කරනෝදැයි විචාලාවුය දේවදත්ත ඉන්ත විරයෝද තමන් නොබුදු කෙබවින්ද අනුන් කෙරේ ශාන්තියක් මෛත්‍රියක් දයාවක් නැතිහින්ද මෙසේ සිතූහ දේවදත්ත ඉන්ත විරයන්ගේ පක්ෂයෙහි භික්ෂුණියක් කුසින්දරු ගර්භයක් පරිහරණය කරන්නේල දේවදත්ත ඉන්ත විරයෝදයි බල බලා ඉඳිති මට නින්දා උපදවන්නේ යැයි මා වෙතින් මේ මෙහෙණින්න මෙතනෙන් නර පාපයන්ට සුදුසුයැයි ඒ දේවදත්ත ඉන්ත විරයෝ පරීක්ෂා කොටම ගල් කැටක් පෙරලෙන කලක් පරින්දෙන් උඩට පැන නැගී යව මෑ මෙතනින් නැරපා පියවයි කීහ ඒ භික්ෂුණීද දේවදත්ත ඉන්ත විරයන්ගේ බස්වසා උන්තනින් නැගී සිට වැඳලා සර්වඥයන් වහන්සේගේ පක්ෂයේ භික්ෂුණීන් වසන්නා වූ ස්ථානයට ගියාය ඉක්බින්දෙන්නේ බාල වූ මෙහෙණින් වහන්සේට කියන්නේ ආර්යාවෙනි දේවදත්ත ඉන්ත විරයෝ බුදු නොවෙති මට උන් සමීපයෙහි මානව ඉඳීමෙන් ප්‍රයෝජන නැත මේ ලෝකයෙහි අංග බුද්ධල වූ සර්වඥයන් වහන්සේ සමීපයෙහි මානවීමට අභිප්‍රාය කොට මා විසින් දුකසේ ලන්දා වූ මේ ප්‍රඥාව අන්තර්දාන නොකරව මා කැඳවාගෙන සර්වඥයන් කරා ජේතවනාරාමයට යවයි කීයේ භික්ෂුණී උද අලුත ගියා වූ භික්ෂුණිය කැඳවාගෙන රජගානුවරින් පන්සාලෙස් යොත්තයොන්නක් තැන් මග ගෙවා අනුක්‍රමයෙන් ජේතවනාරාමයට පැමිණ සර්වඥයන් වහන්සේ වැඳ මේ කාරණය දැන්වූවාහුය සර්වඥයන් වහන්සේ මෑගේ දරු ගැබගේ කලම පිහිටියේ යයි සිතුසේක එසේ නියම කොට දැනත් ශ්‍රමණ බවත් ගෞතමයෝ දේවදත්ත ඉන්ත විරයන් විසින් හරන ලද මෙහෙණින්නක ඇරගෙන විදිනා හරි තීර්ථකයන්ට කියන්ත අවසර පෙනෙන්නේ මේ උපන් කතාව විචාරා සනිටුහන් කරන්ටද සරාජික පරුෂත් මධ්‍යයෙහි විනිශ්චය කරන්නට සුදුසු වන්නේ ඇයි දෙවැනි දවස් පසේ නදී
කොසල් රජ්ජුරුවන්ද අනේපිඩු සිටානන්ද සුළු අනාථ පණ්ඩිකයන්ද විසාකා මහා උපාසිකාවන්ද අනෙකුත් ප්‍රසිද්ධ වූ මහකුලයන්ද කැඳවාලා මේ අධිකරණය විචාරා සනිටුහන් කරන්ට පාවානුම් සේක දවස් වේලෙහි සිව්වනක් පරුසත් රැස්සූ කල්හිමිනයට අන්ද කොට තබන ලද්දා වූ පාරින්ත විරයන් වහන්සේට යවසිව්වනක් පරුසත් මධ්‍යයේ මේ දහර භික්ෂුණියගේ අධිකරණය විචාරා සුන්ද කරවයි වදාළසේක යහපත ස්වාමීනී තෙරුන් වහන්සේ පරුසත් මන්දයට ගොස් තමන් වහන්සේට පැමිණියා වූ ආසනයෙහි වැඩ හිඳ රජ්ජුරුවන්ගේ ඉදිරියේදී විසාකා මහා උපාසිකාවන් කැඳවා යව මහා උපාසිකාවෙන් මේ ලදරු භික්ෂුණී අසවල් මස අසවල් දවස මහන වූයි තත්වයෙන් දැනමේ දරුගර්භය මහන වන්නාට පෙරාතු දෝහෝ පසුව දෝහෝයි නියම දැන කියවයි විසාකාවන් අතට පාවාදුන් සේක විසාකා මහා උපාසිකාවද යහපත ස්වාමීනී පිළිගෙන වටකොට තිරයක් නන්දා තිරය ඇතුලේදී බාල භික්ෂුණියගේ හස්ත පාදාදිය බඩ කෙළවර කොට බලා මාස් දවස් එක් ගොට ගණනින් පරීක්ෂා කරවාගේ කලදරු ගැබලත් නියාව තත්ත්වහින්දන උපාලිත විරයන් වහන්සේ සමීපයට ගොස් මේ වූ නියාව දැන්නෝය තෙරුන් වහන්සේද සිව්වනක් පරුසත් මධ්‍යයේදී භික්ෂුණිය සුන්ද කළසේක ඒ භික්ෂුණීද උපන් කිලෝටෙන් සුන්දර භික්ඛු සංඝයා වහන්සේද සර්වඥයන් වහන්සේ සේද වැඳ සසු භික්ෂුණීන් හා සමග මෙහෙණින්නන් වසන්නා වූ ස්ථානයටම ගියාය ඕතමෝ දරු ගර්භය මිහි කිරීමට පැමිණි කල්හි පියු මතුරානම් සර්වඥයන් සමයේ කරන ලද ප්‍රාර්ථනාති මානුභාව සම්පන්න වූ පුත්‍රයාන කෙනෙකුන් වැදූය ඉක්බින්දෙන්නෙක් දවසක් පසේ නදී කොසල් රජ්ජුරුවෝ මෙහෙණවර සමීපයෙන් යන්නෝ දරුවන් අණ්ඩන අණ්ඩ අසා අමාත්‍යන් අතින් මේකිමෙක්දැයි විචාල අමාත්‍යයෝදයේ කාරණය දැන රජ්ජුරුවන් වහන්ස ඉදවස් සිව්වනක් පරුසත් මධ්‍යයේදී
අධිකරණය විචාරාසනිටුවන් කළ භික්ෂුණීන් වහන්සේ පුත්‍රයාන කෙනෙකුන් වැදූසේක. ඔවුන්ගේ මේ සන්දයයි කේවාහුය සගයනි භික්ෂුණීන්ට දරුවන් පරිහරණය කිරීම නම් තපසට ඉතා පලිබෝධය අපේ කුමාරයන් වඩම් හයිතියාගෙන්වාගෙන නාටක ස්ත්‍රීන්ට පාවාදෙවා කුමාර පරිහරණයෙන් වැඩූහේ කුමාරයන්ට නම් තබන දවසකාශපයයි කියා නම් තැබූහ ඉක්බෙත් දෙන්නේ කුමාර පරිහරණයෙන් වැඩුණු බව හේතු කොටගෙන කුමාර කාශ්‍යපයයි කියා නම් තුබුවාහුය ඒ කුමාරයෝද සත්නවිරජේ අවස්ථාවේ සර්වඥයන් සමීපයේ මාන වූ සම්පූර්ණ විසවයන් නැතිව උපසම්පදාව ලැබ කල්ගිය පසු බණ කියන්නා උන්නතුරෙහි විචිත්‍ර කතික වූවාය. ඉක්බිත්තෙන් නොහු සර්වඥයන් වහන්සේද මහණෙනි මාගේ ශාසනයෙහි විසිතුරු කොට බණ කියන්නා වූ ශ්‍රාවකයන් අතුරෙන් යම් මේ කුමාර කාශ්‍යප ඉන්තවිරයෙක් නැද්ද? මේතම අග්‍රයයි හේත දග්ධපාලයෙහි තබා වදාළසේක. උන්වහන්සේද පසුව කල්යාම කින්වම්මික සූත්‍ර දේශනාවෙහිදී බණ අසාරහත්වයට පැමිණිසේක. ඒ කුමාර කාශ්‍යප ඉන්තවිරයන්ගේ මව් භික්ෂුණීද විදර්ශනා වඩා අරහත් ඵලයට පැමිණියාය. ඒ කුමාර කාශ්‍යප ඉන්තවිරයන්ද සර්වඥ ශාසනයේ ආකාශයෙහි චන්ද්‍රයා පරින්දෙන් ප්‍රකාශ වූසේක. එක් දවසක් සර්වඥයන් වහන්සේ පන්බත ආර පර්යේෂණයෙන් වැළකී සේක්. වළඳාන්තයේ භික්ෂූන් වහන්සේට අවවාද දී කඳ කෙළයට වන්සේක. භික්ෂූන් වහන්සේ අවවාද පිළිගෙන තම තමන් වහන්සේගේ රාත්‍රි ස්ථාන දිවාස්ථානයේ දවස් නවා සවස් වේලේදම් සභා මණ්ඩපයට රැස්ව ඇවැත්නි දේවදත්ත ඉන්තවිරයන් තමන් නුබුදු බැවින්ද ශාන්ති මෛත්‍රියක් නැති බැවින්ද විසින් කුමාර කාශ්‍යප ඉන්තවිරයෝද උන්වහන්සේට මව් ඉන්තවිරයෝද නිරනාලදහ. සර්වඥයන් වහන්සේ තමන් වහන්සේ ධර්ම රාජන් බැවින්ද සියලු සත්වයන් කෙරෙහි පතලා වූ කරුණා මෛත්‍රිය ආදී ඇති බැවින්ද ඔවුන් දෙදෙනාට පිට වූසේකයි.
සර්වඥයන් වහන්සේගේ ගුණ වර්ණනා කරමින් උන්සේක බුදුරජාණන් වහන්සේද සර්වඥ ලීලාවෙන් ධම් සභා මණ්ඩපයට වැඩ පනවන ලද බුද්ධ සාධන මත්තකයෙහි වැඩඉඳ මහණෙනි මා එන්නාට බෝරභාගයෙහි කවර කතාවකින් යුක්තව උනුදැයි විචාරා වදාරානුභවහන්සේ නොකියන්නට වදාලා වූ රාජකතා චෝර කතා ආදීෝ දෙතිස් කතාවෙන් යුක්තව උනුමෝනවම්හ දේවදත්ත ඉත්ත විරයන්ගෙන් පීට නොලැබ පලා කුමාර කාශ්‍යප ඉත්ත විරයන් හාමව් ඉස්තවිරාවන් දෙදෙනාට පිහිට වූ නියාව කිය කියාවුනුම්හයි ආදී පටන් සියලු ප්‍රවෘත්තිය දැන්නූහ මහණෙනි සර්වඥයෝ මොහුන් දෙදෙනාට දැන් මතු පිහිට වූ නොවෙති పూర్వయేත් ප්‍රත්‍යයත් පිටත් නොවාහු නොවෙහුවාහු වේදයි වදාළසේක භික්ෂූන් වහන්සේ ඒ අර්ථය ප්‍රකාශ කරන පිණිස භාග්‍යවත් වූ බුදුරජාට යා කොට කීසේක සර්වඥයන් වහන්සේද අන්‍ය භවයෙන් සැඟවුණා වූ ඉක්ුත්වත් ප්‍රකාශ කොට වදාළසේක ඒකදේදයත් යටගය දවස වරණත් නුවර බ්‍රහ්මදත්ත නම් රජ්ජුරු කෙනෙකුන් රාජ්‍ය කරන සමයේ අපමාගෝ සතානු මෘගයෝනියෙක්කි පිළිසිඳගත් බෝධි සත්වයෝද මව්කුසින් බිහිවූ ආහුරන් වන්නෝ ශරීරවර්ණ ඇති වූයේ මෘග පෝතකයන්ගේ අක්ෂේරුදතේ දෙදෙන ඉන්ද්‍රනීල මාණික්‍යකට බඳු සටහංපා ඇත්තාහ අංකුර දෙක රජත වර්ණය මුහුණරත් පලස්සුවටක් බඳු පැහැත්තේය හස්ත පාදයන්ගේ පර්යන්තයෝ ලාක්ෂාරසයෙන් පිරියම් කරන ලන්දා වූවැනියවාල දිය චාමරවාල දෙයක් වැනිවූයේය ඒ මෘගපෝතකයානන්ගේ ශරීරයද මහත්දෝ අස්ස පෝතකයක් පමණ වූයේ ඒ මුවරජ්ජුරුවෝද 500ක් පමණ මුවන් විසින් පිරිවරණ ලදුව වනයේ වාසය කරන්නාහ නමින් නිරෝධ නම් මුවරජ්ජුරුවෝය මුවරජ්ජුරුවන්ට නොදුරු ස්ථානයෙහි 500ක් මුවන් පිරිවරණ ලදුව ශාඛමුග නම් වූ අනෙකුත් නුවරජ්ජුරු කෙනෙක් ඒ වනයේ වසන්නාහ ඒ මුවරජ්ජුරුවෝද රන්වන් වූ ශරීරවන්නත්තාහ සමයේ බරණස් රජ්ජුරුවෝද මුවන් මැරීමේ නියුක්තව වෙසෙති
මාංස නැතිව බත් අනුභව නොකරේ මනුෂ්‍යයන්ගේ කර්මාන්ත නැති කොට සියලු ගම්නියංගම් ජනපදවාසීන් රැස්න් කරවා දවස් පතා මුවදඩයමට යන්නාහ මනුෂ්‍යයෝ මෙසේ සිතුව රජ්ජුරුවන් වහන්සේ නිරන්තරයෙන් මුවදඩයමට යෑමෙන් අප හැමගේ කර්මාන්ත පමාවන්නේ අප හැම රාජධානියෙහි මුවන්ත ගොදුරට නිසි තන ආදිය රෝපණය කොට පැන්බොන්නා වූ ස්ථානයක්ද සමුරුද කරවා බොහෝමුවන් වලින් ගෙනවුත් මුයනෙහිලා දොර පැළලි බැඳ රජ්ජුරුවන් වහන්සේට පාවා දුනුමෝනම් වේකයි සිතායේ සියලු මනුෂ්‍යයෝම එක්මගෙන උද්‍යානයේ තන පැන් සමුර්ධ කරවා මුගුරුවාදී වූ නොයෙක් ආයුධගත් නතිව වලට වැද මුවන් සොයා ඇවිදුනාහ වන මන්දයෙහි සිටියා වූ මුවන් ආසාක නම් රජ්ජුරුවන්හා නින්දෝද නම් මුව රජ්ජුරුවන් වසන්නා වූ ස්ථානය මධ්‍ය කොට වට කලාහුය ඉක්බිතියේ මෘග සමූහයා දැකලා ගස්වලද වල්පිටද බිමද මුගුරුවලින්ද දඬුවාදියෙන්ද ගසමින් මුවන් බයගන්වා උගුලවා කඩු අඩ යටි දුනුවා දේවෝ ආයුධයන් වසවා පෑමත්තු ශබ්ද පවත්වමින් මුග සමූහයා උයනට වන්දවා දොර පැළලි වසා රජ්ජුරුවන් කරාගොත් රජ්ජුරුවන් වහන්ස දවසක් පාසා මුවදඩයමට ගොස් අප සැමගේ කර්මාන්ත නොනැසුව මැනව අප හැම විසින් වලින් මුවන් ගෙන උත් නුබ වහන්සේගේ උයනේ ලනනති මෙතන පටන් ඔවුන්ගේ මස්නනු භව කළ මැනවයි රජ්ජුරුවන්ට ගියා තමන්ගේ ගම්වලට ගියාහුය රජ්ජුරුවෝන් හැමගේ බත්නසා උයනට ගොස් මුවන් බලන්නා වූ රන්වන් මුව රජ්ජුරුවන් දෙන්නා දැක ඔවුන් දෙන්නාට අභයදානය දුන්නා එවක් පටන් කිසි දවසක රජ්ජුරුවෝ තුමෝ ගොස් එන්නෙක මුවකු විදගෙනෙන්නාහ කිසි දවසක ආරක්කැමියා ගොස් මුවකු විදගෙනෙන්නේ යමුදුනු දැක මරණ බයින් දැතිගත්තා වූ ඒ තන සැඟවී යන්නා බොහෝ දෙනා පීඩා විඳින්නාහ තනින් පැනින් දුක් විඳ ලෙඩවන්නා උදවෙති මරණයටද පැමිණෙති මෘග සමූහයා මෙපවත් බෝධිසත්වයන්ද දැන්වී බෝධිසත්වයෝද ශාක මෘග රජ්ජුරුවන් කැඳවාලා යහළු බොහෝ වූ මුවෝ වලපිති නසිති ඒකාන්තයෙන් මලයුතු බව නියම වූ පසු මෙතැන් පටන් ශරීරයෙන් මුවකුණු විදිවත් දම් ගෙඩිය තුබූ ස්ථානයෙහි මුවන්ට වර පැමිණේවයි
එක් දවසක් අපගේ පරුසදට වාරය පැමිණේවා එක් දවසක් තොපගේ පරුසදට වාරය පැමිණේ වයිවාරය පැමිණියා මෝගොන්දම් ගෙදියට ඉස තබලා වැදොත්වයි මෙසේ කල්හි මුවවදයට නොපැමිණෙත්වයි සනිටුහන් කොට ඒසුවලු මුගයෝම යහපතයි පිළිගත්න ඉදවස් පටන්වාරය පැමිණියා වූවා ගොන්දම් ගෙඩිය මත්තෙහි වැදවොත්තා වූ මෘගයාම මරා ඇරගෙන යන්නේ ගයිත් බිත්නෙන්නෙක් දවසක් ශාක මෘගයානන්ගේ පරුසත්තිදරී ඇති වූ එක් මුවදෙනෙකුට වාරය පැමිණියේ ඒ මුවදෙනද ශාක මුව රජ්ජුරුවන් සමීපයට එළඹ සාමීනි මම ගර්භිණීමි දරු කෙනෙකුන් වදා අපි දෙදෙනම දෙවාරයක් නම්මයි මාගේ වාරය ඉක්මවාපුව මැනවයි කීය ඒ චාකමුවානෝ තොපට පැමිණි වාරය අනෙක් කෙනෙකුන්ට පමුණුවන්නට මට නොපිළිවන තෝමතිගේ පුත්‍රයා දන්නෙහිය මෙතැනින් පලායවයි ජීවාහුයයේ මුවදෙන ශාක මුගයන්ගේ සමීපයෙන් අනුග්‍රහයක් නොලබන්නේ බෝධිසත්වයන් කරා එළඹ මේ කාරණය දැන්නෝ බෝධිසත්වයෝද ඒ මුවදෙනගේ බත් මතා වන්නාට තෙපියව මම තොපගේ වාරය ඉක්මවමි තුනු ගොන්නම් ගෙඩිය මත්තෙහි සතබාවන්තා අරක් කැමියාද ඒ බෝධිසත්වයන් දැක තබන ලබන ලද අභය ඇති මුවරජ්ජුරෝ දම් ගෙඩිය මත්තේ හිස තබා වැද හොත්තා මීට කාරණා කින්දෝ හෝයි සිතා යුහුව ගොෆ්න පවත් රජ්ජුරුවන්ට කීය රජ්ජුරුවෝද එකනේ රථයකට පැනනගේ මහත්ලෝ පෙරහරින් හොයනට ගොස් දම්ගෙඩිය මත්තෙහි හිස තබා වැදහොත් බෝධිසත්වයන් දැක මාළු රජ්ජුරුවනි මා විසින් තොපට අභයදානයෙන් දෙන ලද්දේ නොවේද කවර කාරණයකින් තෙපි මෙතන වැදහොත්තා උදයි කීය මහරජ්ජුරුවනි දැරි ඇති මුවදෙනක් මා සමීපයට අවුත් මට පැමිණි වාරය අනෙකෙක් අත පමුණුව මැනවයි කිව මා විසින් එකක් අත පැමිණි මරණ දුක් අනෙකක් අත පමුණුවන්නට නොපිළිවනයේ මම මාගේ ජීවිතය හැටදී ඇට පැමිණි වාරය මම ඇරගෙන මෙතන වැදහොත් තෙමි අනෙක් සැකයක් නොකරව රජ්ජුරුවනි කීවාය මාගේ ස්වාමී වූ මුගරාජයාණෙනි මා විසින් තොප බඳු ශාන්තිය හා මෛත්‍රිය අනුකම්පා ඇති කෙනෙකුන් මනුෂ්‍යයන් කෙරෙහ්යුදු නොදක්නා ලද ඒ කාරණයෙන්
තොප කෙරෙහි ප්‍රසන්නයෙමි නැගී සිටුව තොපටත් ඒ මුවදෙනටත් අභයදානය දිනිමිකීහ අප දෙදෙනා විතෙන් අභයදානය ලත් කල්ලි සිතුනුවෝ කුමක් කෙරෙත්ද රජ්ජුරුවෙනකීහ සිතුනුවන්ටත් අභයදානය දිනිමි ස්වාමීනිකීහ මහරජ උයන වසනනුවන්ට අභය දුනුව වලවසන සෙතුනුවෝ කුමක් කෙරෙයිදැයි කීය ඔවුන්ටත් අභය දිනෙමි කීහ මහරජ වලහා ගම වසන බෝ අභයදානය ලත්හ අවශේෂ වූ චතුස්පදික සත්වයෝ කුමක් කෙරෙත්ද රජ්ජුරුවෙනකීය ඒ චතුස්පදික සත්වයන්ට අභයදානය දිනෙමි කීහ චතුප්පදිකාදී වූ අභයදානය ලබ්නදී වසන්නා වූ මත්්‍ය ජාතේහු කුමක් කෙරෙත්දැයි කීහ ඔවුන්ටත් අභයදානය දිනිමි කීහ මෙ පරිද්දෙන් මහා බෝධිසත්වයෝ රජ්ජුරුවන් අතින් මුවන්නාදී වූ සියලු සත්වයන්ට අභයදානය ඉල්වාගෙන වැදවොත් දැනින් නැගී සිට රජ්ජුරුවන් පන්සිල් පිහිටුවා රජ්ජුරුවනි දස කුසල ධර්මයෙහි ඇසිරව මව්පියන් කෙරෙහිද දූදරුවන් කෙරෙහිද ශ්‍රමණ බ්‍රාහ්මණයන් කෙරෙහිද සියලු ජනපදවාසීන් කෙරෙහිද ධර්මයෙන් හැසිරෙවයි රජ්ජුරුවන්ට අවවාද කොට මධ්‍යම ප්‍රතිපදායෙහි ඇසිරෙන්නා වූ සත්වතෙමරකරජකයාගේ බේදයේ මරණින් මත්තයි සුගති සංඛ්‍යාත වූ සර්ගලෝකයට පැමිණේවයි රජ්ජුරුවන්ට සර්වඥ ලීලාවෙන් ධර්ම දේශනා කොට කීප දවසක් ඒ උයනේ වාසය කොට රජ්ජුරුවන්ට අවවාද දී මුග සමූහයා විසින් පිරිවරණ ලදුව තමන් පෙරවිසුවා වූ වනයට පැමිණියාහුය ඒ මුවදෙන පුෂ්ප කරුණ කාවට බඳු පුතකු ඇදුව ඒ මුව පැටියානෝද කෙළනා තනත්තේ ශාක මුගරත් මහරජාණන් සමීපයෙහි ගොස් කෙළනාහ ඉක්බින්තෙන්නේ මෘග පෝතකයාණන්ගේ මෑණියන්නේ ශාක මුගරාජයන් සමීපයෙහි යන්නා උදැක පුත වෙතැන් පටන් ඔහු සමීපයට නොයවනින් නිග්‍රෝධ මුගරාජයන් වහන්සේ සමීපයටම යවයි පුතනුවන්ට අවවාද කරන්නා වූ මුගදේනුව මෙසේ කීය පුත්‍රය තොප වේවයි අනෙක් කෙනෙක් වේවයි තමහට බීදයක් වැඩක් කැමැත්තේවී නම් නිග්‍රෝධ මුගරාජයාණන් වහන්සේම සේවනය කරන්නේය ශාක මුගරාජයාණන් කරා නොයැලෙන්නේ සේවනයක් නොකරන්නේය ඔහු නිසා
ජීවිකාවත් නොකරන්නේ ශාක මුග රාජයාණන්ගේ සමීපයෙහි යම් ජීවිකාවෙක් නැද්ද ඒ ජීවිකාවටත් වඩා නිරෝධ රාජයාණන් වහන්සේගේ පාදමූලයෙහි වැදෙව මියයාම උතුම් වන්නේ අයිසාක මුග රාජයාණන් සමීපයට නොයන ලෙස අවවාද කළ රංජුරුවන් විසින් අභයදානය දුන් තැන් පටන් අභයලන්දා වූ මනුෂ්‍යයන්ගේ ගොයම්කා නසන්නාහ මනුෂ්‍යයෝ අභයදානය ලත්නෝයයි ගසන්තද පලවන්තද නොහැක්කාහ ඒ සත්වයෝ රාජාංගනයෙහි රැස්ව රංජුරුවන්ට මෙපවත් කීය රංජුරුවෝ උචිත නැතිව මා විසින් නිරෝධ නුගනම් උත්තමයාණන්ට වරදෙන ලද මම රාජ්‍ය හරින්නේ නමුත් දෙදවසක් දුන් ප්‍රතිඥා නොහරිමි පලා යව මාගේ ආඥාව පවත්නා ඉත්තානයෙහි මුවන් මරන්ත කිසිත් සත්වයෙක් නොලබන්නේ අයි කීවා නිරෝධ මුව රංජුරුවෝද පවත්නා මුග සමූහයා රැස් කරවා මෙතැන් පටන් අනුන්ගේ ගොයම් කන්තැනු පිළිවනයි මුවන් වලකා මෙතැන් පටන් ගොයම් කන් කරන්නා වූ මනුෂ්‍යයෝ ගොයම් රක්නා පිණිස වැටක් නොකරත්වයි කුඹුරු වටකොට පත්නා දික්වයි මනුෂ්‍යයන්ට කියාය වූවාහුය තැන් පටන් කොටන චේන්ද්‍රවල පත්නැදීම් සක්ඥා සංඥාව පාලවී නොවෙවත් පටන් පත් නැති සලකුණ ඉක්ම වන්නා වූ එකද මුගයකුත් නැතිවේ වනාහියේ සත්වයන්ට මහබෝසතාණන්ගේ ලැබෙන ලද අවවාදයි මෙපරින්දෙන්ම මුග සමූහයාට අවවාද කොට නිරෝධ බෝධිසත්වයෝ ආයු පමණින් සිටයේ මුවන් හා සමග කම්මෝ පරින්දෙන්ම මිය පරලොව ගියාය ඒ රංජුරුවෝද බෝධිසත්වයන්ගේ අවවාදයේ සිට දානමානාදීවෝ කුසල් කොට කම්මෝ පරින්දෙන් මිය පරලොව ගියහ ලෝතුරා සර්වඥයන් වහන්සේද මානෙදිමේ ඉස්තවිරාවන්තද කුමාර කාක්ෂප ඉස්තවිරයන්තද මම දැන් මතු පිහිට වූයෙම් නොවෙමි පළමුත් පිහිට වූයෙම් වේදයි මේ ජාතක ධර්ම දේශනාව ගෙන දක්වා චතුස් සත්‍ය දේශනාව පෙරදරි කොට අතීත කතාවත් වර්තමාන කතාවත් වදාරා දෙක එක් කොට සන්ධි ගලපාවේ නිග්‍රෝධමිග ජාතකය නිමවා වදාළසේක එකල්හි ශාක මුග රාජයාණෝ නම් දැන් දේවදත්ත ඉස්තවිරයෝය ඔවුන්ගේ එදවස් මුග පරුෂද දනුත් දේවදත්ත පරුෂදය ඒ මුව දෙන නම් දැන් මේ
විරයෝය දවන්නේ මුව පැටවානු නන්දන් වන කියන්න උන් කෙරෙහියක් දවූ මේ කුමාරකාශ්‍යපයිත්ත විරයෝය දවස් බරනන්දජ්ජුරුවෝ නම්දන් ධර්ම බාණ්ඩාගාරික වූ ආනන්දයිත්ත විරයෝය නිග්‍රෝධමුගනුව රන්දුරෝ නම් ලෞතුරා බුදු මම්මනුවේදයි තමන් වහන්සේ වදාළසේක. Hi, I'm Andia, and I will read the English translation of this book. King Banyan Deer. Once upon a time, an unusual and beautiful deer was born in the forest near Banyanas in northern India. Although he was as big as a young colt, it was easy for his mother to give birth to him. When he opened his eyes, they were as bright as sparkling jewels. His mouth was as red as the reddest forest berries. His hoofs were as black as polished coal. His little horns glistened like silver, and his color was golden, like a perfect summer's dawn. As he grew up, a herd of 500 deer gathered around him, and he became known as King Banyan Deer. Meanwhile, not far away, another beautiful buck deer was born, just as splendidly golden in color. In time, a separate herd of 500 deer came to follow him, and he was known as Branch Deer. The king of Benares at that time was very fond of eating venison, so he regularly hunted and killed deer. Each time he hunted, he went to a different village and ordered the people to serve him. They had to stop what they were doing, whether plowing or harvesting or whatever, and work in the king's hunting party. The people's lives were upset by these interruptions. They grew less crops and other businesses also had less income. So they came together and decided to build a large deer park for the king at Benares. There he could hunt by himself with no need to command the services of the villagers. So the people built a deer park. They made ponds where the deer could drink and added trees and grasses for them to eat from. When it was ready, they opened the gate and went out into the nearby forest. They surrounded the entire herds of banyan and branch deer. Then, with sticks and weapons and noisemakers, they drove them all into the deer park trap and locked the gate behind them. After the deer had settled down, the people went to the king and said, "Our crops and income have suffered because of your hunting requirements. Now we have made you a pleasant, safe deer park where you can hunt by yourself as you like. With no need of our aid, you can enjoy both the hunting and the eating of deer." The king went to the new deer park. There he was so pleased to see the vast herds. While watching them, his eye was caught by the two magnificent golden deer with large, fully grown antlers. Because he admired their unusual beauty, the king granted immunity to these two alone. He ordered that they should be completely safe. No one could harm or kill them. Once a day, the king would come and kill a deer for his dinner table. Sometimes, when he was too busy, the royal cook would do this. The body would then be brought to the chopping block to be butchered for the oven. Whenever the deer saw the bow and arrows, they went into a panic, trembling for their lives. They ran around wildly, some being injured and some wounded, many suffering great pain. One day, King Banyan Deer's herd gathered around him.
He called Branch Deer, and the two herds joined for a meeting. King Banyan Deer addressed them. Although in the end there is no escape from death, this needless suffering due to injuries and wounds can be prevented. Since the king only wishes the meat of one deer per day, let one be chosen by us each day to submit himself to the chopping block. One day from my herd, and the next day from Branch Deer herd. The victim's lot will fall to one deer at a time. Branch Deer agreed. From then on, the one whose turn it was meekly surrendered himself and laid his neck on the block. The cook came each day, simply killed the waiting victim, and prepared the king's venison. One day, the turn fell by chance to a pregnant doe in Branch Deer's herd. Caring for the others as well as herself and the unborn one, she went to Branch Deer and said, "My lord, I am pregnant. Grant that I may live until I have delivered my fawn. Then we will fill 2 turns rather than just one. This will save a turn and thereby a single life for one long day." Branch Deer replied, "No, no, I cannot change the rules in midstream and put your turn upon another. The pregnancy is yours. The babe is your responsibility. Now leave me." Having failed with Branch Deer, the poor mother doe went to King Banyan Deer and explained her plight. He replied gently, "Go in peace. I will change the rules in midstream and put your turn upon another." And the Deer King went to the executioner's block and laid down his own golden neck upon it. A silence fell in the deer park, and some who tell this story even say that silence also fell in other worlds not seen from here. Soon the royal cook came to kill the willing victim on the block. But when he saw it was one of the 2 golden deer the king had ordered spared, he was afraid to kill him. So he went and told the king of Benares. The king was surprised, so he went to the park. He said to the golden deer still lying on the block, "O king of deer, did I not promise to spare your life? What is the reason that you come here like the others?" King Banyan Deer replied, "O king of men, this time a pregnant doe was unlucky enough to be the one to die. She pleaded for me to spare her, for the sake of others as well as her unborn baby and herself. I could not help but feel myself in her place and feel her suffering. I could not help but weep, to think the little one would never see the dawn, would never taste the dew. And yet I could not force the pain of death on any other, relieved to think it was not his turn today. So, mighty king, I offer my life for the sake of the doe and her unborn fawn. Be assured there is no other reason." The king of Benares was overwhelmed. Powerful as he was, a tear rolled down his cheek. Then he said, "O great lord, the golden king of deer, even among human beings I have not seen any such as you. Such great compassion to share in the suffering of others, such great generosity to give your life for others, such great kindness and tender love for all your fellow deer. Arise. I decree that you will never be killed by anyone else in my kingdom, and so too the doe and her babe." Without yet raising his head, the golden one said, "Are we only we to be saved? What of the other deer in the park, our friends and kin?" The king said, "My lord, I cannot refuse you. I grant you safety and freedom to all the other deer in the park." "And what of the deer outside the park? Will they be killed?" asked Banyan. "No, my lord. I spare all the deer in my whole kingdom." Still, the golden deer did not rise up his head. He pleaded, "So the deer will be safe, but what will the other 4-footed animals do?" "My lord, from now on they too are safe in my land."
And what of the birds? They too want to live. Yes, my lord, the birds too will be saved from death at the hands of men. And what of the fish who live in the water? Even the fish will be free to live, my lord. So saying, the king of Benares granted immunity from hunting and killing to all the animals in his land. Having pleaded for the lives of all creatures, the great being arose. Out of compassion and gratitude, King Banyan Deer, the enlightened being, taught the king of Benares. He advised him to climb the 5 steps of training in order to purify his mind. He described them by saying, "It will benefit you if you give up the 5 unwholesome acts. These are destroying life, for this is not compassion, taking what is not given, for this is not generosity, doing wrong in sexual ways, for this is not loving kindness, speaking falsely, for this is not truth, losing your mind from alcohol, for this leads to falling down the first 4 steps." He further advised him to do wholesome actions that would bring happiness in this life and beyond. Then King Banyan Deer and both herds returned to the forest. In the fullness of time, the pregnant doe who had stayed with Banyan's herd gave birth to a fawn. He was as beautiful as a lotus blossom given as an offering to the gods. When the fawn began to grow into a young buck deer, he began playing with Branch Deer's herd. Seeing this, his mother said to him, "Better to die after a short life with the great compassionate one than to live a long life with an ordinary one." Afterwards, her son lived happily in the herd of King Banyan Deer. The only ones left unhappy were the farmers and villagers of the kingdom. For given total immunity by the king, the deer began to fearlessly eat the people's crops. They even grazed in the vegetable gardens inside the villages and the city of Benares itself. So the people complained to the king and asked permission to kill at least some of the deer as a warning. But the king said, "I myself promised complete immunity to King Banyan Deer. I would give up the kingship before I would break my word. No one may harm a deer." When King Banyan Deer heard of this, he said to all the deer, "You should not eat the crops that belong to others." And he sent a message to the people. Instead of making fences, he asked them to tie up bunches of leaves as boundaries around their fields. This began the Indian custom of marking fields with tied up leaves, which have protected them from deer to this very day. Both King Banyan Deer and the king of Benares lived out their lives in peace, died, and were reborn as they deserved. The moral is, wherever it is found, compassion is a sign of greatness. Thank you. Great. So I will so now I would like to thank everybody. First thanks goes to Amber Smith who read the essential of the story in English. She's she's practicing meditation when she has time. She comes to our temple every week. So thank you very much, Amber Smith. And next thanks goes to Venerable Namuruchi who produced webcast to successful this events. And also I would like to mention about the main sponsor, Arturo Alejandro. I wish him to also have the good luck, good health, and happy life. So tomorrow will be the 8th day of the chanting Jataka.
So we'll see you tomorrow. Good night. අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ජාතිය අපේ ආගම අපේ